හැමදාමත් වගේම සමපිලිබඳව කතා බහ කරනවා. හැබැයි සමපිලිබඳව කතා බහ කරන විට රන්වන් පැහැති සමකට පරිපූර්ණ පෝෂණ සත්කාරය පිළිබඳව කතා බහ කරන්න අදවසේද බලාපොරොත්තු වෙන්නේ බයෝවීටා සම්බන්ධව. බයෝවීටා ලබා ගැනීම තුල ඔබට රන්වන් පැහැති සමක් අයිතිකාරයක් බවට පත්වන්නට හැකියාව තිබෙනවා. ඒ සම්බන්ධව කතා බහ කරන අදවසේද අපිත් එක්ක අත්වල් බැඳ ගන්නවා වෛද්‍ය දිනේශ විජේතුංග මහත්මයා. සුබ දවසක් කියලා ඔබතුමා පිළිගන්නවා. ඒ වගේම තමයි මේ දවස්වල වෙනුවට බොහෝ කතා බහට ලක් වෙන හැම දිනාම පිළිබඳව හොඳින්ම දන්නා සහ මේ කාරණාව පිළිබඳව මනාවට පැහැදිලි කරන්නට හැකියාව තිබෙන රංගන ශිල්පිනියක් වගේම 2009 මේ ශ්‍රී ලංකා ගම්ම්‍ය අපිත් එක්ක එනවා. ගම්ම්‍ය විද්‍යා සුබ දවසක් ඔබට. සුබ දවසක් අයබෝන්. මුලින්ම ඔබෙන් දැනගන්න කැමතියි බයෝවීටා ගෝල්ඩ් කියන්නේ අභ්‍යන්තර ලබා ගන්නා දෙයක් නේ. එතකොට ඒකත් එක්කම දැන් මට කියන්න බයෝවීටා භාවිතා කළේ ඇයි? ඉතින් ඔබට බයක් සැකක් දැනුනේ නැද්ද මේක භාවිතා කරන විට අභ්‍යන්තර ලබා ගන්න හින්දා මම අහන්නේ. ඔව් අභ්‍යන්තරයට ලබා ගන්න හින්දාම මං හිතන්නේ අපිට ඒ බයත් සැකයත් ඇතිවිය යුතුයි කියන ඕනම කෙනෙකුට ඕනම පාරිභෝගිකයෙක්ට ඒක ඇතිවිය යුතුයි කියන එක අපි විශ්වාස කරනවා. ඒ නිසා තමයි මං හිතන්නේ අපි මෙච්චර ලොකු මහන්සියක් ගන්නේ බටහිර වෛද්‍යවරු ගෙන්නලා මැදිරියට කතා කරලා මේ පිළිබඳව වෛද්‍යමය පැත්තෙන් විද්‍යාත්මක පැත්තෙන් කොහොමද බයෝවීටා නිෂ්පාදනයක් හැටියට මේකේ අන්තර්ගතය මොකද්ද, මේකේ තියෙන සංගතක මොනවද, මේකේ තිබිය යුතු දේවල් මොනවද, මාත්‍රා මොනවද, නොතිබිය යුතු දේවල් මොනවද, මේ හැම දෙයක්ම මුල දවසේ ඉඳන්ම අපි කතා කරලා පාරිභෝගිකයව දැනුවත් කරන්නේ මෙන්න මේ හේතුවට. ඉතින් පාරිභෝගිකෙක් හැටියට මමත් ඒ දැනුවත් වීම උඩ තමයි මං හිතන්නේ ඊටම විශ්වාසයෙන් යුතුව බයෝවීටත් එක්ක එකතු වෙන්නේ. ඒ වගේම ඒක තව කෙනෙකුට නිර්දේශ කරන්න බය නැතුව කතා කරන්නේ. ඔබ ඔහොම කියනකොට වෛද්‍යතුමාගෙනුත් මට අහන්න හිතෙනවා. ඇත්තටම මේ බයෝවීටා ගෝල්ඩ් එක සමේ පැහැපත් කිරීමේ කාර්ය නිරන්තරයෙන්ම කරනවානේ. එතකොට මේක ඇත්තටම ගන්නකොට කෙනෙක් බය වෙන්න ඕනේ නැද්ද? එහෙමයි. මේ බයෝවීටා හැම වෙලේම ඒකේ සන්නුතිය ගැන කතා කරොත් එහෙම අන්තර්ගතය කතා කරොත් එහෙම නියමිත මාත්‍රාව අඩංගු වීම තමයි මම දකින්න ප්‍රධානම සුවිශේෂත්වය. ඒ වගේම තමයි අපිට අඩංගු නොවන සංගතක තියෙන ෆුඩ් සප්ලිමන්ට් එක. උදාහරණයක් ගත්තොත් මැංගනීස්, සිලිකන්, සෝඩියම් වගේ දේවල් අඩංගු අංශු මාත්‍රක අඩංගු වෙන්න හොඳ නැහැ ෆුඩ් සප්ලිමන්ට් එක. ඉතින් ඒක අඩංගු වෙලා නැහැ මේකේ. ඒ වගේම තමයි අපි ග්ලූටතයෝන් ගැන විශේෂයෙන් කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් අපේ ග්ලූටතයෝන් තියෙන්නේ මිලිග්‍රෑම් 10ක් විතර. ඒ කියන්නේ පරිසරගත සාධක වලින් විනාශ වෙන සිරුරේ තියෙන ස්වභාවික නිෂ්පාදනය ග්ලූටතයෝන් ප්‍රමාණය නැවත ස්ථාපිත කර ගැනීමට අවශ්‍ය ප්‍රමාණයට ග්ලූටතයෝන් අන්තර්ගත කරලා තියෙනවා. මම දකින්නේ ඒක. ඊට වගේම අධි මාත්‍රාවක් ග්ලූටතයෝන් වල වැඩි මාත්‍රාවක් මේක අඩංගු වෙලා නැහැ. මොකද ඒ වෙනි දේවල් අඩංගු වීම නිසා මේක දිගු කාලින පාවිච්චි කිරීමේ හැකියාවක් නැහැ. මොකද යම් යම් සංකූලතා ඇති වෙන්න පුළුවන් පසු කාලිනව. උදාහරණයක් අද ග්ලූටතයෝන් වැඩිපුර ගත්තොත් එහෙම සිංක් ඕනතාවයක් ඇති වෙලා ප්‍රතිශක්තිකරණ ක්‍රියාවලිය අඩු වෙලා සමහර කුරුලෑ සහිත සමක් සමහරලාට ඔබට හිමි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබගේ ශ්වසන අපහසුතාවය තියෙන පුළුවන් ග්ලූටතයෝන් ගත්තොත් එම සමහරලාට ඔබ ඇදුම වගේ රෝගී තත්ත්වයක් තියෙන කෙනෙක් නම් ඒක උස්සන්න වෙන්න පුළුවන් මේ ග්ලූටතයෝන් වැඩි ප්‍රමාණයක් ලැබෙන. ඒ නිසා ඔබ මෙවැනි වෛද්‍යවරයෙක්ගේ එවැනි දේවල් ගන්න නම් වෛද්‍ය උපදෙස් අවශ්‍ය වෙනවා. වෛද්‍යවරයෙක්ගේ අනුමැතිය ඕන. හැබැයි අපේ නිෂ්පාදන වලට කිසිම වෛද්‍යවරයෙක්ගේ අනුමැතියක් නැතුව ඔව ද කවුන්ට් ෆාමසියකින් ගිහලා ඕන කෙනෙකුට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. දිගු කාලින කිසිම බියක් සැකයක් නැතුව. අපි දුරකථන අංකය මතක් කරන්න මේ දුරකථන අංකය ඔබට අමතුමක් ලබා ගත හැකි නිෂ්පාදනයේ සම්බන්ධව යම් යම් කාරණා දැන කියා ගන්නවා නම් මෙන්න මේ දුරකථන අංකය 0770131795 0770131797. ගම්ය දැන් සාමාන්‍යයෙන් කාන්තාවකට අනිවාර්යයෙන්ම හීන තියෙනවා. ඒ හීන ගොඩක් ඉටු කරගත්ත කෙනෙක්නේ. දැන් අනිත් හීනට යන්නේ නැද්ද මනාලියක් වෙන කල්පනාව? මෙහෙම ඒක මේ අපි හීනයක් හැටියට මං පෞද්ගලිකව දකින දෙයක් නෙමෙයි. ම කියන්නේ කාන්තාවක් වුණාම මනාලියක් වෙන්න ඕනේ කියන හීනේ මම දැක්කේ නැහැ. නමුත් කාන්තාවක් නෙමෙයි සාමාන්‍ය මිනිස්සෙක් වුණාම ඒකත් එක්තරා ජීවිතයේ මනසන්දියක් හැටියට මං දකිනවා. ඉතින් බලමු. ඇත්තම මේක තමයි වැඩි. දැන් මනාලියක් වෙනවා නම් ඔබටත් අමුතුවෙන් සූදානම් වීමක් ඕනේ නෑනේ. මොකද හේතුව බයෝවීටත් එක්ක හිටපු හින්දා ඔබට රන්වන් පැහැත් සමක් ලැබෙ දෙන සමපිලිබඳව හොඳ අවබෝධයක් තියෙනවා. ඒ වගේම තමයි මාධවි, චිත්‍රු, නෙතුව යන අයත් මේ විදිහටම බයෝවීටත් එක්ක හිටපු හින්දා ඒ අයටත් වැඩියෙන් මහන්සි වෙන්න උන්නේ සූදානම් වෙන. අපිට ඕනනම් බලන්න පුළුවන් එයාගේ වීඩියෝ එක. මනාලියක් වූ දවසේ වැල්මේ බයෝවීටා දුන් රන්වන් පැහැති සම මට තවත් රත්තරන් ආභරණයක් වුණා. වැල්මිය අඩංගු බයෝවීටා නිසා
මම රන්වන් පැහැති සමක් තිබෙන මනාලියක් වුණා. සුදු මනාලියක් නෙමෙයි. වැල්මී බයෝවීටා නිසා රන්වන් පැහැති සමක් හිමිව තිබූ මනමාලියක් ලෙස සුන්දර මතක සටහන් තබන්නට පුළුවන්. ඒ ඔබටත් ඒ විදිහටම කතා බහ කරන්න හැකියාව ලැබෙයි කියලා අපිට හිතෙනවා. ප්‍රශ්නයක් ගමු කළ තියෙන වෛද්‍යතුමනි, මල්කා සෙව්වන්දි බලස්මුලේ සමහර වෙලාවට නොදනවත්කම නිසා සමහර අය සමෙහි ලස්සන ඇතිකර ගැනීම සඳහා ග්ලූටතයින් වැනි අධිමාත්‍රාවන් ලබා ගැනීමට පෙළඹෙනවා. ඒත් බටහිර වෛද්‍යවරුන් කියන ග්ලූටතයින් අධිමාත්‍රාවන් ලබා ගැනීම අන්තර්දායක බවයි. එහෙමද කියලා අහනවා. ඔව්, අතර මෙහෙමයි. දැන් ඇමරිකා එක්සත් ජනපදයේ වගේ රටවල් වල මේක තහනම් කරලා තියෙනවා. මේක විශේෂයෙන් නික්ෂේපන හැටියට පාවිච්චි කරන්නේ ග්ලූටතයින්. මොකද මේ සංකූලතා දැන් ඒ රටවල් වල මේක පාවිච්චි කරලා ගොඩක් සංකූලතා ඇති වෙලා තියෙනවා. හැබැයි අවාසනාවකට වගේ අපේ රටවල් වලට තාම මේක මෙවැනි තහනම් කිරීමක තත්ත්වයකට ඇවිල්ලා නැහැ. හැබැයි මේක සමහර අය සමහර නිෂ්පාදන වලට ඉතා අධි මාත්‍රාවක් සමහරලාට, ඒ කියන්නේ ඔරල් සප්ලිමන්ට් වලට එකතු කරලා තියෙනවා මේ ග්ලූටතයෝන්. ඉතින් ඒක දැනට නෙමෙයි, ඔක තව කාලයක් යනකොට ඔකේ සංකූලතා ඇති වෙලා ඉවරලා යම් යම් මේ ඌනතා වගේ තත්ත්ව රෝගී තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම එවැනි දේවල් අපි කල්තියා දැනගෙන තමයි අපේ නිෂ්පාදනවල අපි ග්ලූටතයෝන් ඉතා අඩු ප්‍රමාණයක් අවශ්‍ය ප්‍රමාණයට විතරක් අපි අතුල් කරලා තියෙන්නේ. ඉතින් මෙවැනි සංකූලතා වලින් වළකින්න. හොඳයි, මේ ගැටලුව නම් හරි නියම ගැටලුවක්. මේ ජානකී කෑගල්ලෙන් යොමු කරලා තිබෙන්නේ, ඇය අහනවා සාමාන්‍ය ලෝකයේ සමහර රංගන ශිල්පීනියන් ග්ලූටතයින් අධිමාත්‍රාවෙන් ලබාගෙන ලස්සන වෙලා ඉන්නකොට ඔබ විතරක් ඇයි වැල්මී බයෝවීටක අරගන්නේ? ඔබට ඕන සුදු වෙන්න නෙමෙයි නේද, කහ පැහැති සමක් නේද ඕන කියලා අහනවා. ඔව්, ඇත්තටම අපි ඒක රැල්ලක් හැටියට දැන් දකිනවා ගොඩක් දුරට මේ සුදු වෙන එක. අපි පොඩි කාලේ ඇත්තටම දැන් කෙනෙක් අපිව විස්තරාත්මකව දක්වනකොට කියනවා ආහාර සුදු ළමයා හැම කියලා කියපු කාලයක් තිබුණා. දැන් මම ඇත්තටම hina වෙන එක කියලා දැන් තවදුරටත් කිසිම තැනකට ගියාම එතන ඉන්න සුදු ළමයා නෙමෙයි. මොකද දැන් ගොඩාක් මේ අපේ ලංකාවට උරුම නැති ජාතිය සුදුක් ගොඩක් අයට ඇවිල්ලා තිනවා. ඒක අපි දකින රංගන වෘත්තිය තුලත් අපි දකිනවා. නමුත් මගේ ජීවිතේ අද මෙතනට එනකම් මම ලැබපු හැම ජයග්‍රහණයක්ම ලබාගෙන තියෙන්නේ මේ මගේ මට අනන්‍ය වූ මේ හැම නිසා. විශේෂයෙන් ජාත්‍යන්තරයේ ඔස්ට්‍රේලියාව තුළ මම ජීවත් වෙච්ච අවුරුදු 20 ගණනේ මම ඇත්තටම ලොකු ආදරයක් ලැබුවා මේ මගේ හැමට. මිනිස්සු ඒක ගොඩාක් අගය කරනවා, පින්තූර ගන්නවා, ඒකේ තියෙන සුන්දරත්වය ඒගොල්ලෝ දකිනවා. එතකොට මේ ඇයි අපි අපේ අනන්‍යතාවය, අපේ උරුමය, අපේ අභිමානය ඇයි අපි තවදුරටත් සමරන්නේ නැත්තේ කියන එක මට ලොකු ප්‍රශ්නයක් ඇත්තටම. මොකද අපිට මේක නොමිලේ ලැබෙන දේකුත් නෙමෙයි මේ සුද කියන එක. අපි ඒකට ලොකු වෛද්‍යතුමා කිව්වා වගේ ලොකු විනිමයක් අපි ගෙවන්න ඕනේ අපේ සෞඛ්‍යයෙන්. ඉතින් ඒක මං හිතන්නේ එච්චර සුදුසු දෙයක් නෙමෙයි කියලා. ඒ නිසා තමයි ඔබටත් අපි කියන්නේ බයවීටා එක්ක අත්වල් බැඳ ගැනීම තුළ සමහර වෙලාවට ඔබට රන්වන් පැහැති ලබා ගැනීම හැකියාව තිබෙනවා. ඔබට දුරකථන අංක මතක් කරන්න, මේ දුරකථන අංක ඔස්සේ එමතුමක් ලබා ගැනීම හැකියාව තියෙන නිෂ්පාදනයේ සම්බන්ධ යම් යම් කාරණා දැන කියා ගන්නවා. 0777013795 0777013797 කියන දුරකථන අංක ඔස්සේ කතා බහ නිමා කරන්න සූදාන. කතා බහට පැමිණීම සම්බන්ධව වෛද්‍ය දිනේෂ් විජේතුංග ඔබතුමාට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි රංගන ශිල්පිනියක් වගේම 2009 මේ ශ්‍රී ලංකා ගම්‍ය ඔබටත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඔබ සියලු දෙනාට අපි ආරාධනා කරන්නේ දිගටම TV දේරණත් එක්ක රැඳෙන්න කියලා.